අද අපි කතා කරන්න යන්නේ බාත්රූම් එකට තියන්න පුළුවන් හොඳම පැළ පහක් ගැන. ඇලෝවේරා ප්ලාන්ට් එක ගැන කතා කරොත් මෙයා සෞඛ්‍ය ආරක්ෂිත පැළයක්. ඒ වගේම ගොඩක් ජෙල් වර්ග, ක්‍රීම් වර්ග හදන්න මේ පැළේ ගන්නවා. ඉතින් මෙයා බාත්රූම් එකේ තිබ්බහම ගොඩක් වෙලාවට හුස්ම ගන්න පවා උදව් කරන හොඳ ලස්සන මේන්ටේන් අවම ප්ලාන්ට් එකක් විදියට බාත්රූම් එකට සුදුසුයි. ප්ලාන්ට්. බිම් වාතය තුළ ඇති කාබන් මොනොක්සයිඩ් වගේම ෆෝමල්ඩිහයිඩ් වැනි දූෂක වායු ඉවත් කරනවා. ඒ වගේම හුස්ම ගන්න පහසු වෙනවා, තෙතමනේ හැදෙනවා, වතුරෙත් මේ පැළේ හැදෙනවා. ප්ලාන්ට්. නාසා විසින් එයා බෆරින් ප්ලාන්ට් ලෙස හඳුන්වන වායු දූෂණය ඉවත් කරනවා. ඒ වගේම රෑට වගේම උදේටත් ඔක්සිජන් පිට කරනවා. අතිශය දුර්ලභ ලක්ෂණයක් ලෙස හඳුන්වන්න පුළුවන්. මේ තියෙන්නේ පීස් ලිලි ප්ලාන්ට් එක. තෙතමනේ පාලනය කරනවා, හොඳ සුවඳක් ලබා දෙනවා. ඒ වගේම අපිට අනවශ්‍ය වායු ඉවත් කරන්නද උදව් කරනවා. ඉතා ජනප්‍රිය ප්ලාන්ට් එකක් තමයි මනි ප්ලාන්ට් කියන්නේ. හුස්ම ගන්න පහසුවට වායු දූෂණය අඩු කරන්න, තෙත වාතාවරණයකට අනුකූලව හැදෙන්න මේ මනි ප්ලාන්ට් එකට පුළුවන්. මෙයාවත් බාත්රූම් එකට ඉතාම හොඳයි..